හලෝ යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා මෙමෝ TV YouTube channel එකට ඔයාලව. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ට්‍රේඩින් කරන අයට වටින සුපිරි වීඩියෝ එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා යන්න ඕනේ Google එකට සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ Tradingview කියලා ඔයාලා මම සර්ච් කරගන්නවා Tradingview කියලා. හරි, මෙන්න මේකට ඔයාලා යන්න ඕනි. හරි, මෙහෙම ලෝඩ් වෙනවා ට්‍රේඩින් එක. හරි, අපි ක්‍රිප්ටෝ මාකට් එකට යමු. හරි, අපි ඉන්නේ BTC මාකට් එකේ දැන්. හරි, දැන් ඔයාලා මෙතන තියෙන ඉන්ඩිකේටර්ස් කියන එක ටච් කරන්න. හරි, ඊට පස්සේ මෙතනට යන්න. ඔයාලා දැන් මෙතන සර්ච් කරගන්න QQE කියලා සිග්නල්. හරි, ඔයාලා මේක සර්ච් කරලා ගත්තී හරියටම මෙතන බලලා ගානට බලන ගන්න. හරිද? ඒකට තරුවක් දාලා තියාගන්න. ඔයාලට කැමති වෙලාවක ගන්න පුළුවන්. එතකොට හරි, දැන් ඔයාලට පේනවා ඇති ඔටෝමැටිකලිම බයි සෙල් සිග්නල් පෙන්නලා තියෙනවා දැන් මාකට් එකේ. මේ වගේ තැනකදී අපිට මාකට් එකේ එන්ට්‍රි එකක් ගත්තට පස්සේ සුපිරි ටාගට් එකකට යන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේක වැඩ කරනවා ලොකු chart frame වල long time දුවනකොට. හරි, දෙවෙනි ඉන්ඩිකේටර් එක අපි දාගමු ස්මාර්ට් මනි කන්සෙප්ට් කියලා. හරි, මෙතන මම සර්ච් කරගන්නම් ස්මාර්ට් මනි කන්සෙප්ට් කියලා. හරි, මෙන්න මේක තමයි ඉන්ඩිකේටර් එක. බලලා ගන්න හරියට මේකත්. හරි, මම එකක් දාගන්නම් දැන්. හරි, ඔන්න පේනවා ඇති ඔයාලට ඔටෝමැටිකලිම සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් මේකේ මාක් වෙනවා මේ ඉන්ඩිකේටර් එකෙන්. ඔයාලට ගානට එන්ට්‍රි එකක් ගන්නකොට මේ සිග්නල් දෙකේ දාලා ඉන්ඩිකේටර්ස් ටික දාලා වට ගන්න පුළුවන් සුපිරි එන්ට්‍රි එකක් මේ විදිහට. හරි, මේකේ ඊළඟට සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් පැහැදිලිව පේන්න ඕන හින්දා මේ කලර් එක පොඩ්ඩක් මේකේ චේන්ජ් කරගමු. මම මේකේ සපෝට් ලයින් එක රතු පාටින් වගේ දාගන්නවා. රෙසිස්ටන්ට් ලයින් එකත් ඒ වගේම චේන්ජ් කරගන්නවා. හරි, ඔයාලට දැන් පැහැදිලිව පේනවා ඇති සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් වගේම බයි සෙල් සිග්නල් දැන් සුපිරියට මේකේ වැඩ කරලා තියෙන තාලේ. හරි, අපි පොඩ්ඩක් බලමු chart එකේ ෆ්‍රේම් එක පොඩ්ඩක් මාරු කරලා මේක හැම chart ෆ්‍රේම් එකකම වැඩ කරනවද කියලා. ඔයාලට පේනවා ඇති ගානට සපෝට් ලයින් රෙසිස්ටන්ට් ලයින් වලින් මාකට් එක මූව් වෙලා තියෙන තාලේ. අපි ලොකු chart ෆ්‍රේම් එකකට ගිහිල්ලා බලමු මේක වැඩ කරනවද කියලා. අද පේනවා ඇති BTC වල 52000 රේන්ජ් එකෙන් හොඳ බුල් රන් එකක් අරන් තියෙනවා. ඒ වගේම දිගටම බලන්න බුල් රන් එක පටන් ගන්න තියෙන අපේ සපෝට් ලයින් එකකින් ටච් කරලා. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉදිරියට මේ වගේම සුපිරි වීඩියෝ අරගෙන එන්නම්.